ස්ටාලින්ග්‍රාඩ් අහසේ දුම්වලා ලේ පාට රළ ගඟ ළඟ වොල්ගා දුරින් කාලතුවක්කු හන ඇසෙනා මගේ හිත ගෙවත්තේ මල් පිපෙනා ස්ටාලින්ග්‍රාඩ් පැත්තෙන් ගිනි වැසි වැටුණා හිම මත ලේ පාට දිය වුණා අයිවන් 922 ඉපදුණා 43 පොළොවට පසුණා ලෙනින්ග්‍රාඩ් ගෙවත්තේ ඇපල් මල් සුළඟ ගෙනාවා සුවඳ මෙමිහිට තන් වැහුණත් පිපිරුම් හනට හිත ඇහුවේ ගෙදර අන්‍යාගේ ගීත මම සටන් කරන්නේ රජු වෙනුවෙන් නොවේ කොඩියක් වෙනුවෙන් නායකයෙක් වෙනුවෙන් නොවේ මම සටන් කරන්නේ මතකයක් වෙනුවෙන් අපේ ගෙවත්තේ පල් මල් වෙනුවෙන් කාලතුවක්කු අහස කඩා වැටෙද්දී මගේ හිත ගෙදරට පියමයි ස්ටාලින්ග්‍රාඩ් ගිනි අතරේ ඇපල් මල් මට පාර කියයි පවුලව මොගේ පිත්ති අතරින් රතු හමුදාව හිමේ ගියා ඉදිරියෙන් නොහොත් මිකායිල් මිමිනුවා මේ හිමට වසන්තය එයිද කවදා යුද තැන්කී ගිනිගත් රෑක මැරුණු සෙබලෙකු අතේ ලියුමක් අම්මේ මම එනවා පායෙත් මිදුලේ මල් පිපෙන දවසක මම සටන් කරන්නේ වෛරයකට නොවේ සද්දෙට අනදුන් කපිතාන්ටත් නොවේ මම සටන් කරන්නේ සුවඳකට අප්‍රේල් හුළඟේ නමතකායකට ඕල්ගා ගඟ ඉවුරේ වැහැටටුනුන් හිම මත නින්දට යන දවසක මා විමිහිදන් කරනු ඇපල ගහයක මගේ ගම පාර පෙනෙන තැනක පස්කෝ පල්ලිය සීනුව නෑදුම් වලාතරේ හඳ නැතිව ගියා 4 මාසයක 4 අවුරුදක කාලය නිනව්වක් නැතිව ගියා අම්මා තවමත් ඉන්දිකඩ ළඟ කාකි සූට් මිකයිල්ගෙන් අසයි ඇපල් මල් පිපෙන වසන්තේ එනව නේද මගේ පුතා ගෙදර කටුෂ හඬදී ගිනි ගී ගැයුවා අහසම රතු පාතින් වැසුණා අයිවන් හිම මත සිනාසුනා වසන්තේනවා කියා සිතුවා ගිනි නිවුණත් මතක නොහිවේ ඇඟ මැරුණත් මගේ හිත නොමැරේ මගේ ගමට කාපහු යන්න ඇපල් මල් සුවඳ මට පාර පෙන්වයි ස්ටාලින්ග්‍රාඩ් වල තවමේ හෙනහනේ කාලතුවක්කු අහස කපායයි ඇස් පියාගත් විට මට දැනෙන්නේ අපේ ගෙවත්තේ මල්වල සුවඳයි මම සටන් කරන්නේ ජීවිත
ගෙදර ගෙදර